පවතින පරම්පරාවේ කම්කරුවගේ ධීවරයාගේ අයිතිය සුරක්ෂිත කරන්න පුළුවන් අලුත් පරම්පරාවේ දේශපාලන බලවේගයක්, අලුත් පරම්පරාවට ගැලපෙන ආණ්ඩුවක් හදන්න අපි පෙළ ගැහෙනවයි කියන එකත් අපි ඔබ තමුන්නාන්සේලාට මතක් කරනවා. අද අපි අලුත් වෙනකොට ආණ්ඩුව අපිට බය වෙලා නේද? අපිට වැඩිපුර ගහන්නේ ඇයි? අතිගරු ජනාධිපතිතුමනි, ඔබතුමා අපිට බය වුණත් අපි ඔබතුමාට බය නැහැයි කියන එකත් මේ වේදිකාවේ ඉඳන් ඔබතුමාට මම මතක් කරනවා. අපිට මඩ ගහන්න පුළුවන්. අපව හිර ගෙවල් වල දාන්න පුළුවන්. බොරු සාක්ෂි හදන්න පුළුවන්. ඔබට ඕනේ විදියට 2.50 බැරි නම් 3 බැරි නම් ඕන කතාවක් කියලා අපේ පාක්ෂිකයාගේ මානසිකව වට්ටන්න උත්සාහ කරන්න පුළුවන්. හැබැයි අතිගරු ජනාධිපතිතුමනි, පොහොට්ටුවේ ඉන්නේ මහින්ද රාජපක්ෂගේ මිනිස්සුයි කියන එකත් ඔබ තමුන්නාන්සේ මතක තියාගන්නේ කියලා මතක් කරනවා. ඉතින් අපි ප්‍රතිපත්තියක් එක්ක දේශපාලනය කරන්නේ. අපිට මේ ආණ්ඩුවේ ඉන්න මැති ඇමතුරුන්ගේ පවුල් ප්‍රශ්න වැඩක් නෑ. අපිට වැඩක් නෑ. නෝනාගේ වාහනේ මහත්තයා ගෙනිච්චද මහත්තයාගේ වාහනේ නෝනා ගෙනිච්චද කියලා අපිට අදාළ නෑ. වැසිකිළිය විවෘත කරාද නැද්ද කියන එක අපිට අදාළත් නෑ. ප්‍රතිපත්ති ප්‍රකාශනයේ තියෙන ඒවා කරනව නෑ කිව්වා කියලා කවුද මේක කිව්වේ කවුද දැම්මේ කියලා හොයන එක ඔයාලගේ ප්‍රශ්නයක්. හැබැයි ආණ්ඩුවටත් අපි කියනවා ඔබ මේ රටේ ජනතාවට දුන්නු පොරොන්දු ඉෂ්ට කරන්න කටයුතු කරන්නේ කියන ආදරණීය ඉල්ලීමත් අපි මේ ආණ්ඩුවෙන් කරනවා. සිංහල හින්දු අලුත් අවුරුද්ද වෙනකොට ගෙදරට පණිවිඩයක් එවනවා සෝලා එක ඔෆ් කරගන්න. නැත්තම් රිලෙවෙක් පැන්නොත් විදුලිය කප්පාදු වෙයි. එහෙම කියපු ආණ්ඩුව දැන් ලෑස්ති වෙනවා නැවත වතාවක් ඩීසල් සහ කල් අඟුරු මාෆියාවක් වර්ධනය කළා මේ රටේ ජනතාව මත විදුලි බිල වැඩි කළා ඒ බරත් මේ රටේ ජනතාව මත පටලන්න. එදා බලයට ආවේ ඩීසල් සහ ගල් අඟුරු මාෆියාවට විරුද්ධව හාල් මෝල් හිමියන්ට විරුද්ධව පෙනී හිටිනවා කියපු ආණ්ඩුව තමන්ගේම පක්ෂයට ආවේණික වුණු මාෆියාවක් ගොඩනගමින් යනවා. ආණ්ඩුවේ පැවැත්ම සඳහා මර්දනය පාවිච්චි කරලා කටයුතු කරනවා. රාජ්‍ය සේවකයෝ 40 ගාණක් අපේ හාමුදුරුවෝ පූල් එකට දාලා දක්ෂ රාජ්‍ය සේවකයෝ පොලිසිය OIC මහත්වරු 100 ගාණක් පැය 24ක් ඇතුළත ට්‍රාන්ස්ෆර් දුන්නා. ක්වාටර්ස් වල හිටපු 1500ක් පවුල් මාස තුනෙන් එළියට ඇදලා දැම්මා. රාජ්‍ය සේවකයාගේ ගෞරවයට හානි කරනවා. රණ විරු ආරක්ෂා කරනවා කියලා ආපු ආණ්ඩුව අද ලංකාවේ හැම සංවිධානාත්මක අපරාධයක්ම රණවිරුව පිට පටලන්න උත්සාහ කරනවා. ඒ තුල රණවිරුවට තිබිච්ච අභිමානය නැති කරන්න කටයුතු කරනවා. ඒ හින්දා මගේ ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය, අපි අද මේ මැයි දිනේ සමරන මේ වෙලාවේ අපි මේ රටේ වැඩ කරන පැලැන්තිය විශ්වාස කරන මහ පොළොවේ පය කාලා ජීවත් වෙච්ච අම්මා තාත්තා විශ්වාස කරන ඔබ තමුන්නාන්සේලාගෙන් මං ආදරෙන් ගෞරවයෙන් ඉල්ලන්නේ අපි පෙළ ගැහෙමු නූතන පරම්පරාවේ දේශපාලන බලවේගය මේ රටේ ඊළඟ ආණ්ඩුව හදන බලවේගය බවට පරිවර්තනය කරන්න. අපි එක්ක හිටපු බොහෝ අය ඈත් වුණා. සමහර හේතු සාධාරණයි. මං පිළිගන්නවා. හැබැයි සමහර ඒවා සාධාරණ නෑ. ඒකත් අපි පිළිගත යුතුයි. ඡන්ද දායකයා අපෙන් ඈත් කරා. නායකයෝ අපෙන් ඈත් වුණා. මං ඒ සියලු දෙනාටම අපේ නායක හාමුදුරුවනේ ගෞරවයෙන් ආදරෙන් ආරාධනා කරනවා. එන්න. අපේ කඳවුර අපේ බලවේගය ඔබේ කඳවුර ඔබේ බලවේගය ශක්තිමත් කරන්න අපි එක්කත් වල් බැඳ ගන්න එන්නේ කියලා මං ආරාධනා කරනවා. අපි රටට හානියක් කරන කඳවුරක් නෙවෙයි. අපි මේ රටට ද්‍රෝහිකම් කරන කඳවුරක් නෙවෙයි. අපි මේ රට ගොඩනගන්න පෙළ ගැහිච්ච ත්‍රස්තවාදීන් එක්ක සටන් කරලා ජයග්‍රහණය කරලා මේ රට ආසියාවේ වේගෙන්ම සංවර්ධනය වෙන.